රිස්කි අපි ඔයාලව අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. වාහන ටික ගෙනල්ලා තියෙනවා. අපි බලාගෙන යන් එහෙනම්. ඕක තියෙනවා HW medium high roof van එක. First owner 113 dual AC අර එහෙම වැඩ සේරම. Normal seat පෙළි තුන. එදිරිසිංහ කුෂන් වර්ක්ස් එකෙන් කරලා තියෙන්නේ. තියෙන්නේ ඇතුළ කන්ඩිෂන් එක හොඳටම තියෙනවා. මිල ඇවිල්ලා 109ක් කියනවා වෙනසක් කරලා ගත්ත හැකි. ඕක තියෙනවා 325 සුපර් ලොං හයි රූෆ් වෑන් එක. 57 ඇවිල්ලා බර වාහන කරලා තියෙන්නේ. දැනට තියෙන්නේ බර වාහන AC අර එහෙම සේරම වැඩ. මේක සුපර් ලොං 125. ඔය තියෙන ඇතුළ සීට් පෙළි හතර. ඕක ඇවිල්ලා 82 හමාරක් කියනවා වෙනසක් කරලා ගත්ත හැකි. ඕක තියෙනවා HM super long high roof van එකක්. ඕක ඇවිල්ලා 118 හමාරයි. ඇතුළ අර මේ හොඳටම තියෙනවා යාපනයෙන් ගෙන ආපු වෑන් එකක්. ඔය තියෙන ඇතුළ. මේකට සාමාන්‍යයෙන් 60ක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. සාමාන්‍ය ලක්ෂ පනස්පහක්, පනහක් ඒ වගේ ගන්න පුළුවන්. ඔය තියෙන ඇතුළ. බසුත් හතර, බසුත් තුනක් තියෙනවා. තියෙන ඉතුරු වාහන ටික. ඔක තියෙ 251 දොර පහ වෑන් එක. දිග දොර පහ, ඩුවල් AC අර එහෙම සේරම වැඩ. ඇඩ්ජස්ටබල් පේලි තුන. ඔය තියෙන ඉස්සරහ පෙනුම. ඔකට සාමාන්‍ය ලක්ෂ පනස්පහක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. 69ක් කියන්නේ ප්‍රයිස් එක. ඔය තියෙන ඇතුළ චූටි චූටි අඩුපාඩු ටිකක් තියෙ, ඒ ටික කරගන්න ඕන. ඩුවල් AC වැඩ 172 බෝඩ් සෙට් අර එහෙම තියෙන්නේ. අපි යන් පිටිපස්සේ වාහනේ බලන්න. ඔක තියෙනවා 61 දිග දොර හතර වෑන් එකක්, 2L එන්ජිම 114 චැසි නම්බරේ තියෙන ඇතුළ. ඒකෙත් 172 බෝඩ් සෙට් අර එහෙම සේරම ගාන ඇවිල්ලා 59 50ක් කියන්නේ. තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. තියෙන පිටිපස්සෙන් පේන පෙනුම. ඔක තියෙන N number 97 50ක් කියනවා ප්‍රයිස් එක. තියෙන ඇතුළ ඔකෙත් AC අර එහෙම සේරම වැඩ. ඇඩ්ජස්ටබල් පේලි තුන තියෙන්නේ. ඔක අපි ඉස්සෙල්ලා බැලුව වාහනේ. අපේ එහා පැත්තේ තියෙන වාහන සෙට් එකක්, ඒ ටිකත් අපි බලාගෙන යන්. දැනට ඔය ටික අරගෙන කරගෙන යන්. සේරම වාහන ටික තියෙන්නේ කෑගල්ලේ තමයි. තුෂාන් ඔටෝ මාට් සේල් එකේ තියෙන්නේ. ඉතින් ඉස්සරහ පෙනුම අපේ නම්බර්ස් දාලා තියෙනම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් කෝල් කරලා විස්තර දැනගෙන එන්න පුළුවන්. ඕක ND ආසන 33 බස් එක, ඕක NE civilian bus එක. ND bus එකේ ඇතුළ බලමු. ෆෝසෝ ආසන 33 175ක් කියන ප්‍රයිස් එක. තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. AC අර එහෙම සේරම වැඩ විස්තර දැනගන්න අපේ නම්බර්ස් දාන්න පහලින් කෝල් කරලා විස්තර දැනගන්න පුළුවන්. දැනගෙන හරියනවා නම් එන්න පුළුවන් වාහන බලන්න. අපි යන් ඇතුළට. ඔය තියෙන ඇතුළ පෙනුම සීට් සෙට් එක හොඳටම හොඳයි. පැනල් AC. Higher එකක් දුවන්න බලාගෙන ඉන්න අයට හරියනම වාහනයක්. කැමරා නම් නයි සේරම තියෙයි. ඔය තියෙන ඉස්සරහ ඩෑෂ්බෝඩ් එකේ පෙනුම. Manual gear, fit glass. අපි යන් පිටිපස්සේ සිවිලියන් බස් එක බලන්න.. තව ඩොල්ෆින් වෑන් හතර පහක් තියෙනවා එහා පැත්තේ. ඒ ටිකත් අපි බලාගෙන යන්. දිගටම වීඩියෝ එකේ රැඳිලා ඉන්න. අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්. මේ වගේ වීඩියෝ සතියකට එක දවසක් වගේ දානවා විකුණන්න දෙන වාහන සම්බන්ධව. ඔය තියෙන ඔකේ ඇතුළ. මේක ආසන 26 කොට. මේකෙත් AC මේ සේරම වැඩ. තියෙන අපේ ලෝගෝ එක. ඔය තියෙනවා රෝසා, මිට්සුබිෂි රෝසා. ඕකත් ආසන 26. ඕකත් කොට. ඕකෙත් AC මේ වැඩ. ඒකත් මැනුවල් ගියර්. ඕක ප්‍රයිස් එක ඇවිල්ලා 109ක් එනවා. ඔය තියෙන ඉතුරු වාහන ටික ඔය ටිකත් අපි බලාගෙන යමු. ඕක තියෙනවා 27 නම්බර් මැස්ඩා ලොරියක්. 17 හමාරක් කියනවා ගාන. හරියන වටිනවා වාහනේ. තට්ටු වර මේ හොඳටම හොඳයි. ඕකේ විස්තරයක් දැනගන්න ඕන නම් නම්බර්ස් දාන්නම් පහළින් විස්තර කතා කරලා ගන්න පුළුවන්. ඔය තියෙන පෙනුම එන්ජින් රනින් හොඳටම හොඳයි. ඔය වෑන් එක තිබ්බා ඊයේ වෙනකල්. ඊයේ තමයි මේ වීඩියෝ එක ෂූට් කරේ. ඊයේ හවස ඔය වෑන් එක විකිණුණා. HP දෙක දොර හතර වෑන් එක. ඕක ඊයේ 113කට විකිණුණා. කමක් නෑ, බලාගෙන යන්න ඇතුළ අර එහෙම. ඕකත් ඇතුළ අර එහෙම හොඳටම තිබ්බා. දඩාරම් සෙටප් එකක් එහෙම තිබ්බා පිටිපස්සේ. වෙලාව කියන්නේ ඊයේ වීඩියෝ එක ෂූට් කරගත්තට එඩිට් කරගන්න බැරි වුණා. ඊයේ කියන්නේ 23 මා හිතන්නේ ඊයේ දවස. නෑ 24. ඕක තියෙනවා HR දෙක දොර හතර වෑන් එකක් 113 AC අර එහෙම වැඩ. ඔය තියෙන ඇතුළ. එක සීට් සෙට් එකයි තියෙන්නේ. ඕක තියෙනවා PA නම්බරය 172 5L engine. ඔය තියෙන ඇතුළ සීට් සෙට් එක පොඩ්ඩක් මදි. සීට් සෙට් එකට මිල අඩු කරලා දෙන්න පුළුවන්. ඔය තියෙන්නේ වෑන් ටිකේ පිටිපස්සෙන් පේන පෙනුම. ඔය තියෙන්නේ ඊයේ දුන්න වෑන් එකේ තිබ්බ සෙටප් එක. ඔය තියෙන්නේ ඇතුළ. ආයෙ තියෙන ඔය 54 කොට වෑන් එක 102 ඩුවල් AC අර මේ සේරම වැඩ, සීට් පෙළි තුන ඇඩ්ජස්ටබල්. ප්‍රයිස් එක ඇවිල්ලා 59.50ක් කියනවා. වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඔය තියෙන ඇතුළ. ඒකත් 172 බෝඩ් සෙට් නම් මන ඒ සේරම තියෙයි. ආයෙ තියෙනවා 250 දෙක දොර හතර වෑන් එකක් ඩුවල් AC adjustable seat නෑ මේකේ. ඒකට ගණන් අඩු කරලා දෙන්න පුළුවන්. 75ක් කියන ප්‍රයිස් එක. ඔය තියෙන ඇතුළ නෝමල් සීට් පෙළි තුනක් තියෙන්නේ. ආයෙ තියෙනවා 54 දිග වෑන් එකක්. ඔය තියෙන්නේ ඔක පිටිපස්සෙන් පේන පෙනුම. ආයෙ තියෙනවා ඔන්න ඔය වෑන් එක. අංක 1යි වෑන් එක. දිග දොර 4. ඇඩ්ජස්ටබල් සීට්, ඇලොයි වීල්, ඇලොයි වීල් නම් නෑ, රිම් තියෙන්නේ. ඔය තියෙන ඉස්සරහ පෙනුම. ඔය තියෙන ඇතුළ. ඔටෝ ගියර් 1KZ එන්ජිම තියෙන්නේ. AC අර එහෙම සේරම වැඩ, ඔටෝ ඩෝර් ඒ සේරම තියෙනවා ෆන්ක්ෂන්. ප්‍රයිස් එක ඇවිල්ලා 79.50ක් කියනවා. වෙනසක් කරලා දෙන්න පුළුවන්. 54 නම්බරේ. ඔය වෑන් එක තමයි, ඔය වෑන් ටික තමයි දැනට තියෙන්නේ සේල් එකේ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ හැමදාම වැටෙනවා. ඔය තියෙන්නේ වෑන් එක ඇතුළ අර එහෙම. එහෙනම් හැමෝටම ජය වේවා. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න.